හේෂානි ලියනපිටිය යනු ශ්‍රී ලාංකීය ටෙලි නාට්‍ය ක්ෂේත්‍රයේ සහ නිරූපණ ක්ෂේත්‍රයේ ඉතා ජනප්‍රිය තරුණ රංගන ශිල්පිනියක්. ඇය බොහෝ දෙනෙක් හඳුනන්නේ ටීවී දෙරණ නාලිකාව හරහා විකාශය වූ ධරණි ටෙලි නාට්‍යයේ ඇය විසින් කරන ලද තාත්වික රංගනය නිසාවෙන්. දෙරණ නාලිකාව ඔස්සේ විකාශය වූ මෙම ධරණි ටෙලි නාට්‍ය ඇයගේ රංගන ජීවිතයේ හැරවුම් ලක්ෂ්‍යයක් වුණා. ඇය 2000 වසරේ දෙරණ අවුරුදු කුමරිය ලෙස කිරුළ දිනා ගැනීමට සමත් වූ අතර ඉන් අනතුරුව ඇය කලා ක්ෂේත්‍රයට පිවිසුණා. කොළඹ යසෝදරා බාලිකා විද්‍යාලයෙන් අධ්‍යාපනය හැදෑරූ ඇය කොළඹ විශ්වවිද්‍යාලයේ උපාධිධාරිණියක්. රංගනයට අමතරව දක්ෂ නර්තන ශිල්පිනියක් වන ඇය සමාජ මාධ්‍ය ඔස්සේ සහ විවිධ රූපවාහිනී වැඩසටහන් හරහාද තරුණ ප්‍රේක්ෂකයන් අතර දැඩි ලෙස ජනප්‍රියයට පත් වූ කලා ශිල්පිනියක්. ඇය ශ්‍රී ලංකාවේ මෙන්ම විදෙස් රටවල් වලද විශේෂයෙන්ම ඇමරිකා එක්සත් ජනපදයේ වැනි රටවල කාලය ගත කරන අතර ඇය ශ්‍රී ලංකාවේ කොළඹ ප්‍රදේශයේ අධ්‍යාපන කටයුතු හා කලා කටයුතු වල නිරත වූ රංගන ශිල්පිනියක්. විශේෂයෙන්ම තරුණ තරුණියන් අතර ඉතා ජනප්‍රිය චරිතයක් වූ හේෂානි ඇයගේ Facebook ගිණුමට නවතම ඡායාරූප කිහිපයක් කලකට පසු මෙලෙස එක් කර තිබූ අතර ඇය මෙලෙසින්ද සටහනක් එක් කර තිබුණා. ඒ මේ අයුරින් ඔබ උත්සාහ කළ යුතු නැත. ඔබ ඔබම විය යුතුය. එය ප්‍රමාණවත්ය. ඔබව පිළිගන්න. ධරණි ඔබට තවමත් මතකද? එක් කරන්න ඔබේ අදහසත් මේ සමගම.